ආ මිස්ටර් උද්දික, අපි පරක්කු වුණාද මන්ද ටිකක්? මං හිතුවා මීට කලින් එයි කියලා. එන්න හිටියේ මූ ලත වෙනවා. මොකා? මොනවද ඒ කියන්නේ? නෑ මේ අපේ කොල්ල පරක්කු වුණා චුට්ටක්. පුතාට දැන් එක්සෑම් එහෙම එනව නේද? පාඩම් එහෙම කරනව ඇති දැන්. පාඩම් මූ කරන පාඩම් මූ කරන පාඩමක් නෑ. මූ කරන්නේ දවසම කාමරේ ඇස්සර ඉඳගෙන රැප් අහා ඉන්න හරකෙක් ඔය. නිකන් දවස් වලට යාළුවොත් එක්ක ක්‍රිකට් ගගා රෝන්දි ගගා ඉන්නවා. දැන් උඹට ඒකට අපේ කොල්ලා ගේමයි දවසම කරන්නේ පාඩම් කරන එක. කෙල්ලෝ යාළුවෝ නම් ටිකක් ආශ්‍රය කරනවා. කොල්ලෝ යාළුවෝ නම් ආශ්‍රයක් නෑ වැඩිය. ඉන්නේ අර කසුන් කොල්ලා තමා. ඔය දැනුත් කසුන් කොල්ලා ගෙදර ගිහිල්ලා එන ගමන් කියලා මට කෝල් එකක් දුන්නා. අංකල් ටොයිලට් එක කොහෙද තියෙන්නේ? කෙළින් ගිහිල්ලා වමට හැරෙන්න. අංකල් පින්සිරිට තව අක්කා කෙනෙක් හරි නංගි කෙනෙක් හරි ඉන්නවද? නෑ පින්සිරි නෑ දෙකම පුතා. මේ උද්දිකට ඉන්නේ ඉතින් එක කොල්ලයිනේ. ඈ? එතකොට මේ කාමරේ ගෝනික්කොත් ඉන්නවා. ඒක නෙయ్య අපි ඒ කොල්ලගේ කාමරේනේ. අපි ඒ කොල්ලා එහෙම නෑ. කුණු හarpේ තියෙන සින්දු මුකුත් අහන්නේ නෑ. හරිම පිළිවෙලයි. අර කොරියාවේ ඉන්නේ කවුද? කොල්ලෝ කට්ටිය. අන්න ඒ කොල්ලොන්ගේ සින්දු අහන්නේ දවසම. දැන් නම් කසුන් පුතාලා ගෙදර ඉඳන් එන්න මේ එන්නේ කියනකොටම තාත්ති මං ආවා. දැන් පුතා ඔය ඉවර වෙලා රට යනවා කියලා කිව්වා නේද? දැන් ගියාට පස්සේ උයන්න එහෙම දන්නවද? මූ ඔව දන්නේ නෑ, මූ දන්නේ දෙන ඒවා කන්ඩ විතර. අපේ ගෙදර උයන්නෙත් අපේ පුතා. කුස්සියේ වැඩ හොඳට පුළුවන්. ඔය දැන් යන්නත් ඇත්තේ අපිට තේ එකක් හදන් එන්න. තේ ගෙනල්ලා තියෙන ළමයි. අනේ කන්නයි ලැජ්ජ නෝ. මේ උද්දික පුතෝ මං ගාවට නෑ එන්න එපා.